जनरल जगत मेजर जनरल कमल गुणरत्न ब्रिगेडियर वरुवन शवेंद्र सेल्वा चागी गाल के प्रसन्न सेल्वा सेसु पिरसवुना मे अतरिन शवेंद्र सेल्वा हर अनेकुत सियालोम कोलंब आनंदे निष्पादनाय ओहुन पमनक नोव एकल आरक्षक लेखम विश्रामिक लुतिनन कर्नल गोटाबे राजपक्ष युद्ध हमुदापति लुतिनन जनरल सरत फोनसेका नाविक हमुदापति वाइस अडमिरल वसंत करन्नागड सिविल आरक्षक डिपार्टमेंटुवे आरक्षक जनरल रियर अडमिरल सरत वीरसेकर मेन्म सटान बीमे श्रेष्ठ अनदेन्नो रसक आनंदे निष्पादनाय सरत फोनसेकाट पेर युद्ध हमुदापति दूरे देरु जनरल लायनल बलगल्ल जनरल रोहन दलुवत्त आदिन्के इस्कोलत मे आनंदयाय एसे बलन विट इस्कोलेन पमनक नोव रसावेन्द मे सियाल्लोम එකරැණේ කුරුල්ලන් එලෙස යුතපෙරමුණේ අභීත සිංහනාදය එක්හඬින් ගයන්නට ඔවුන්ට පුරුදු කළේ එක් මිනිසෙකුයි ඔහු බර්ටි ප්‍රනාන්දුය බර්ටි ප්‍රනාන්දු ගැන ආනන්දේ අයට නම් අමුතුවෙන් කියන්න ඕනේ නැහැ ආනන්දයට වඩා ඔහු මුළු රටටම වටින වීරයෙක් බවට පත්වන්නේ එක් හේතුවක් නිසායි ත්‍රිවිධ හමුදාවට වැඩියෙන්ම තරු දෙකේ ජෙනරාල්ලාද තරු දෙකේ අඩ්මිරාල්ලාද තරු දෙකේ එයා මාෂල්ලාද බෙහි කළ එකම ගුරුවරයා මේ බර්ටි ප්‍රනාන්දු මහතායි කොටින්ම කියනවා නම් ලංකා හමුදා ඉතිහාසයේ මුල් මහා එකම තරු පහේ ජෙනරාල් जनरल वर्यावन फील्ड मार्शल सरत फोनसेका एकम तरुपहे अडमिरल वन अडमिरल ऑफ द फ्लीट वसंत करन्नागड बर्टी प्रनांदु सरगे अनर्ग निष्पादनयान वुना ओहुगे निष्पादन त्रिविध हमुदावट पमनक सीमा वुने नह रटे प्रधान पुरवसियागे सिट दस दिस कीर्ति पेतिरवु कीर्तिमत् रणवीरवन लो पतल आचार्य महाचार्यवरु प्रवीण क्रीडकयान वैद्यवरु आदि बहु श्रेष्ठवल प्रवीणयान बिहुवुये ओहुगे गुरुहरुकम मेद्दे जनाधिपति गोटाबे राजपक्ष बेसिल राजपक्ष महाचार्य रवींद्र प्रणांदु रविनाथ आर्य सिंह महाचार्य हरेंद्र सेल्वा महाचार्य सुनील विमलवंश हिटपु नीतिपति युवांचित विजय तिलक पार्लिमेंटु मंत्री वरुण इमितियास बाकिर माकर रांचित मधुम भंडार राजित सेनारत्न अर्जुन रणतुंग सुनील सह सिद्धार्थ वेत्तमोनी सोहयुरन मोहनलाल ब्रेरु जनाधिपति नीतिज्ञ सरत कोनगागे हिटपु पोलिस्पति महेंद बालुसूरिय वेन्नो इन किहिप दिनेक वितराई पेद एस कुलरत्न एच एल मेत्तानंद गाले रिश्मन विदुहले एगनगेन विदुहलपति कम आनंदेट आवासे बर्टी प्रनांदु गाले रिश्मन विद्यालय इगनगनीमेन पशु आनंदेट एक वेन्ने एक दहस नवसे हेट एक वसरेदी ए सामान्य पिल विद्या भोगान्वन गुरुवेरेकुलेसाय एक दहस नवसे हेत्ते हतर वसरते आनंदे सेवेकल ओहु एह शिष्य बट खंडायम बार गुरुवर्याद वुना ईट अमत्रव विद्यालय विनय बार गुरुवर्यालेसा क्रीडा परिपालक वर्यालेसा शिष्य निवासिकाकार बार पालक वर्यालेसा आनंदेट ओहु कल मेह अपमनाय एह सियालटम वडा ओहु सेसोट तवत एक गुरु पमनक नौना आनंदियान के आदरणीय दुष्यंत हुई बर्टी सर्व मट मुनगहन सर तमाय मट भौतिक विद्यावासिकागारे शिष्यो विधियट इन काले अपे हितर स कावत्तपु वेने तामत अपे जीवित वले हिम्मत येनवा एक अपिट कवदावत अमतिक वेने द्याक्नान निवे एहम कियान्ने आनंदे आदि शिशुवे कुवन विपुल मिनुवन पिटियाई ओहु रेगु निर्धारीन के संके में हिटपु सभापति वर्याई ओ कियना हैटियट विद्यालय विनय बार आचार्य वर्याले से बर्टी प्रनांदु सेट वरदक दी किसी तो शिशु को के तारा तिरमक पिनुने नह ए शिशुआ आवे कुमन पावल किंदे ओहुट अदाल वुने नह वरते दी ए सियालंटम ओहुगे दंडुवम एक हा समान वुना एत किसी दिनक ओहुए वरते किसी वा सिते तबा गन्नेद नह दंडुवमेन पसु ओहु नेवतत शिशुन के आदरणीयम गुरुवर्या वितराई ओन कियना हैटियट बर्टी प्रनांदु सो गुरुवरे कुलस नितरम कटयुत कले तरुण शिष्यान के सित रिसिसे हदुना गानि शिष्य निवासिकागारे बालिका निवासिकागार पालिका वरियगेन වසරකට වරක් දෙවරක් නොවේ සිසුන්ට දඬුවම් කරන්නට පෙර මේ ගැන තමන්ගේ අතටම අල්ලා ගන්නට බර්ටි සර්ට අවශ්‍ය වුණා ඒ නිසා එක් දිනක අල්ලපු නිවාසිකාගාරයේ බාලිකාවන්ට ආනන්දේ සිසුන්ට පෙනෙන ඉසව්වේ ගැවසර ලෙස කිව්වේ මේ බර්ටි සර්මයි ඒ ගැන නොදත් ආනන්දයෝ ලද අවස්ථාවෙන් උපරිම ඵල ප්‍රයෝජන වින්දා තමන් වැටුනේ ඕගලක බව ඕන්ට වැටුනේ පිටුපසට තද වේවල් පහරවල් රිසසේ වැදෙද්දී එදායින් පසු අසල්වැසි බාලිකාවන් දෙස බලන්නට කලින් දෙපාරක් සිතන්නට ඕන් පෙළඹුණා ඒ වක්
වගේම ඔහුගේ නිවාසිකාගාර කාර්යාල කාමරයේ ඒ දිනවල එක එක ප්‍රමාණය වේවල් ගණනාවක් තිබුණා. ඒ නිසා කොමන හෝ වැරැද්දකට සිසුවෙකු වැරදි කර වුණොත් තමන්ට දඬුවම කළ යුතු වේවලේ ප්‍රමාණය ඒ සිසුවාටම තෝරා ගන්න පුළුවන් වුණා. ඉතින් සමහර සිසුන් හිතන්නේ හීන වේවලෙන් ගැසුවොත් අඩුවෙන් රිදෙනු ඇත බවයි. ඇතැමෙක් මහත වැටි නිසා අඩුවෙන් රිදුණු ඇතැයි සිතා මහත වැඩිම වේවල තෝරා ගන්නවා. අවසානයේ මොන වේවල තෝරා දුන්නද දඬුවම් පහරේ වේදනාව සියල්ලන්ට එක හා සමානයි. ඒ දඬුවමට අත දිගහැර තදින් පහර දෙන්නට බර්ටිස කිසි දිනක පැකිලුනේ නැහැ. මේ ගැන අපිට කියුවේ රේකෝ නිලධාරී විපුල මිනුවන් පිටිය මහත්තයයි. ඔහු සිසුන්ගේ විනය හැදුවේ වචනෙන් පමණක් නොවේයි. සිය හැසිරීමෙන්ද ඔහුගේ පෙළපදව සිසුන්ට ඒත්තු ගන්වන්නට නිතරම කටයුතු කළා. ඇඳුමෙන් පැළඳුමෙන් පමණක් නෙවෙයි කතා බහෙන්ද ඔහු ආදර්ශවත් ගුරුවරයෙක් වුණා. ඒ ගැන අපිට කියන්නේ සිවිල් ආරක්ෂක බලකායේ අධ්‍යක්ෂ ජෙනරාල් විශ්‍රාමක රියර් අඩ්මිරාල් ආනන්ද පීරිස් මහත්තයයි. ඔහු පැවත එන්නේද බර්ටිසර්ගේ කේත්පත් ගෝල පරපුරෙනි. එකල ආනන්ද විද්‍යාලයේ ක්‍රිකට් රකර් හොකි කණ්ඩායම්වල සමාජිකයෙක් වූ ආනන්ද පීරිස් එවකට පාසල් පාපන්දු කණ්ඩායමේද නායකයා වුණා. ඒ නිසා ඔහු හා බර්ටි ප්‍රනන්දු අතර ඒ කාලයේ පටන්ම පැවති ඉතාම සමීපැසුරක්. මගේ ශිෂ්‍ය ජීවිතයේ මම දැකපු පිළිවෙලටම අඳින පෞර්ෂයෙන් ඉතාම ඉහළම ගුරුවරයා තමයි බර්ටිස. සර්ගේ ඇඳුම හැමදේම තනිසුදු. හිටපු හමුදා නිලධාරියෙක් නිසාමද කොහෙද සර් හරිම පිළිවෙලයි. ඇවිදින්නේ හරිම ඍජුව. කොණ්ඩය පීරපු විදිහ සපත්තු පැළඳපු විදිහ පවා හරිම පිළිවෙලයි. ඒ නිසා සර්ගේ ඒ පිළිවෙල අපිත් ඒ විදිහටම අනුකරණය කළා. රිය අඩ්මිරාල් ආනන්ද පීරිස් පවසන පරිදි බර්ටිසට ඔහුගේ ගෝලයන් ගරු කළේ ඔහු සැරපරුෂ ගුරුවරයෙකු නිසාම නොවේ. ඔහු තුළ ප්‍රතාපවත් වූ පෞරුෂය තීරණ ගැනීමේදී දැක්වූ ඍජු බව සියලු සිසුන්ට දැක්වූ සමානාත්මතාව ආදී සියල්ලක්ම ඊට හේතු සාධක වුණා. සර් ගැන අපි හැමෝම තුළ තිබුණේ බිය මුසු ගෞරවයක්. ඒ අපිට ගහල බැලලම නෙවෙයි. සර්ගේ හැසිරීමත් එක්ක සර් ඒකසිය ගුරු ජීවිතය තුළ හරි හම්බ කරගත්ත දෙයක්. ආනන්ද පීරිස් කියන්නේ ඒ විදිහටයි. බර්ටිස නිසාම යුද හමුදාවට ආදරය කළෝ බොහොමයක් ඉන්නවා. ආනන්ද පීරිස් දෙවැන්නේ. ඔහු කියන්නේ හමුදාවට බැඳෙන්නට සිය සිතට මුලින්ම කැමැත්තක් ඇති වුණේ බර්ටිසර්ගේ පිළිවෙල දැකීම නිසා බවයි. ඒ විතරක්ම නෙවෙයි. සිය ගෝලයන් තම ඉලක්කය කරා යද්දී ඊට අවශ්‍ය ගුරුහරුකම් නොපැකිලව ලබා දෙමින් මනාව සිය ඉලක්කයට සිසුන්ව යොමු කරවන්නටද බර්ටිසර් කැප වුණේ හදවතින්මයි. තමන්ගේ ගුරුහරුකම් ලැබුවෝ ඉහළ තැන්වල හිඳින අයුරු දකිමින් ඔහු අප්‍රමාණ තෘප්තියක් ලැබුවා. ආනන්ද පීරිස් පවසන පරිදි ඔවුන් යුද හමුදාවට බැඳෙන්නට අදාළ සමග පරීක්ෂණයට බැඳෙන්නට පෙර ඔවුන් කැඳවා ඒ සඳහා අවශ්‍ය උපදෙස් දෙන්නටද බර්ටිසර් කටයුතු කර තිබුණා. ඔහු ආනන්දේ ශිෂ්‍යයන්ට ගුරුවරයෙකු විතරක් නොවේ, ඔහු ගුරු දෙවියෙකි. සිසුන්ගේ සෙත්වලට වෙනේ කාවැද්දූ ගුරු පියෙකි. එහෙම කියන්නේ යුද හමුදාවේ හිටපු මාණ්ඩලික ප්‍රධානි විශ්‍රාමික මේජර් ජෙනරල් නන්ද මල්ලවාරච්චි මහත්තයයි. බර්ටි ප්‍රනන්දු සර්ගේ ශිෂ්‍ය භට බලයනියේ කීර්තිමත් ආදි ශිෂ්‍ය භටයෙකු වන නන්ද මල්ලවාරච්චි ජනාධිපති කාර්යසාධක බලකායක අධ්‍යක්ෂ ජෙනරාල් වරේ. අපිව නිදහස් දින පෙළපාලිය සඳහා පුහුණු කළේ බර්ටි සර්ම තමයි. එතනදී අපිට හමුදාවේ වගේම 303 රයිෆලෙන් අවිසරම සංදර්ශනයක් කරන්නත් අවස්ථාව හම්බුණා. ඒක පුරුදු කළෙත් බර්ටිස. ඒක අපේ ජීවිතයේ අමතක නොවන අවස්ථාවක්. ඒ විතරක් නෙවෙයි, අපේ ජ්‍යෙෂ්ඨ ශිෂ්‍ය භටයන් විදිහට ඒ කාලේ නිතරම අනුගමනය කළේ බර්ටිසර්ව. සර්ගේ ඇඳුම, ඇවිදින විදිහ, ආචාර කරන ආකාරය මේ සියල්ලම අපේ සිතේ තදින්ම කාවැදුණු දේවල්. ඔහු පවසන්නේ ඒ සියල්ල සිය හමුදා ජීවිතය ජයගැනුමට මහත් රුකුලක් වූ බවයි. එපමණක් නොව සිය ශිෂ්‍ය ජීවිතය තුළ දෛනික කටයුතු පවා පිළිවෙලකට විනයක් ඇතිව කරන්නට ආනන්දේ සිසුන් යොමු කරවීම සඳහා බර්ටි ප්‍රනාන්දු ගුරු පියාණන් නිතරම මහත් වෙහෙසක් දැරුවා. තමන් යටතේ වන සියලු සිසුන්ගේ සෑම ක්‍රියාකාරකමක් ගැනම ඔහු සිටියේ සෝදිසියෙන්. ඒ දවස්වල වැඩි සිසුන් පිරිසක් නැවතී සිටියේ ශිෂ්‍ය නේවාසිකාගාරයේ. ඒ නිසා එහි පරිපාලකවරයා ලෙසින් සියලු සිසුන් ගැන සොයා බලන්නට බර්ටි ප්‍රනාන්දු සර්ට අවස්ථාව හිමි වුණා. නේවාසිකාගාරයේදී කෑම කන්න හැමෝම එකම වේලාවට රැස්වීම අනිවාර්යයි. එතනට ගිහින් නේවාසිකාගාරයේ ශිෂ්‍ය නායකයා අසුනේ වාඩි වුණාට පස්සේ තමයි අපි හැමෝම එකවර තමන්ගේ අසුන් වල වාඩි වෙන්නේ. අපි කෑම අරන් ඉවර වෙනකම් බර්ටි සර් විමසිල්ලෙන් ඉන්නේ අපි පිළිවෙලට කෑම ගන්නවද කියලා බලන්න. මේජර් ජෙනරාල් නන්ද මල්වාරච්චි පවසන්නේ එහෙමයි. මේජර් ජෙනරාල් නන්ද මල්වාරච්චි හා ගෝඨාභය රාජපක්ෂ යුද හමුදාවට බැඳී විසිර ගියේ එකටමයි. ගෝඨාභය රාජපක්ෂටත් හමුදාවට බැඳෙන්නට හේතු වූ කාරණා අතර ආනන්දේ අනිකුත් අයටත් වළංගු කාරණාවක් තිබුණා. ඒ බර්ටි සර්. බර්ටි සර්ට අන්තිම වරට බොහෝ ගෝලයන් මුණගැසුනේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති වීම නිමිති කර ආදි ආනන්දයන් සංවිධානය කළ උත්සවයේදී. සිය පිරිය කැටුව එහි පැමිණි බර්ටි සර් සිය ගෝලයන් සමග අතිථිය සිහිපත් කළේ තමා ශිෂ්‍ය නිවාස පාලකව සිටි අවදියේ නේවාසිකාගාරයේ සිටි ගෝඨාභය ශිෂ්‍යයාගේ සිත් ගන්නා සෙනහව ගැන කියමින් ඒ ශිෂ්‍යයා දැන් රටේ ජනාධිපතිවරයා, රට වැසියෙක් නිලධාරියෙක් ඔහු අමතන්නේ සර් කියලා. බලගල්ල ෆොන්සේකා කරන්නාකුඩ වීරසේකලා ඇතුළු හැම සෙන්පතියෙකුටම හමුදාවෙත් කතා කරන්නේ සර් කියලා. ඒත් මේ හැම සර්ලාටම බර්ටි සර් සර්ය.
අපි දාන වීඩියෝස් බලන්න කැමති නම් පහල තියෙන රතු පාට බටන් එක බලලා අපිට subscribe කරන්න.